සියලු දෙනාටම සුබ දවසක්. ඉංග්‍රීසි කතා පුහුණුව මාස 5න් පාඨමාලාව තුළ මා ශාන් කොදිතුවක්කු. ඉතින් අද අපි ඉදිරිපත් කිරීමට යන්නේ තුන්වෙනි පාඩම. ඉතින් පළවෙනි සහ දෙවෙනි පාඩම් වලින් අපි ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධානතම කොටසක් වන ක්‍රියාපද කියන්නේ verbs වල action verbs සහ be verbs වල වෙනස හඳුනාගත්තා. ඒ වගේම action verbs වලින් ප්‍රධාන පාඩම් දෙකක් අපි බොහොම සරලව තේරුම් ගත්තා. ඉතින් අපි තුන්වෙනි පාඩම තුලින් අපි නිර්මාණය කිරීමට බලාපොරොත්තු වෙන්නේ be verbs භාවිතය පිළිබඳ. ඉතින් අද දවසේ ඒ be verbs වල අදහස කෙටියෙන් සඳහන් කළොත් එය තමයි verb root එක. ඒ තමයි ක්‍රියාපදයේ මූලික ස්වරූපය. එහි සාමාන්‍ය අර්ථය වන්න, සිටින්න, වෙන්න, ඉන්නවා, සිටිනවා, සිටියා, සිටීවි, තිබුණා, තිබේවි කියන සාමාන්‍ය සිංහල අදහස් ගෙන දෙනවා. ඉතින් මේ be කියන මූලික ක්‍රියාපදයේ ප්‍රධාන ආකාර තුනකට, ඒ කියන්නේ present tense, past tense, හා future tense, ඒ කියන්නේ සිංහලෙන් වර්තමාන කාලයේ, අතීත කාලයේ සහ අනාගත කාලයට උප ක්‍රියාපද බිහි වී තිබෙනවා. උදාහරණ වශයෙන් වර්තමාන කාලයේදී am, is, are, has been, have been වශයෙන් අතීත කාලයේදී, ඒ කියන්නේ past tense එකේදී was, were, had been වශයෙන් අනාගත කාලයේ, ඒ කියන්නේ future tense එකේදී will be, shall be සහ will have been වශයෙන් උප ක්‍රියාපද බිහි වී තිබෙනවා. ඉතින් අපි තුන්වන පාඩම තුලින් බලාපොරොත්තු වෙන්නේ මූලික ස්වරූපය, මේ be verb එකේ මූලික ස්වරූපය භාවිත කිරීමෙන් ප්‍රධාන ස්ටේට්මන්ට් තුනක් ප්‍රැක්ටිස් කිරීම. ඉතින් අපි be verb එකක් භාවිත කරන්නේ යම් පුජ්‍යලයකගේ ක්වොලිටි එක, ස්ථානයක නැත්නම් දෙයක ක්වොලිටි එක, ඒ කියන්නේ තාත්වය. ඒ වගේම ස්වභාවය, ඒ කියන්නේ නේචර් හෝ ස්ථානයක, ඒ කියන්නේ ප්ලස් එහෙම නැත්නම් person or thing පිළිබඳව යම් කිසි ඉන්ට්‍රොඩක්ෂන් එකක්, ඒ කියන්නේ හඳුන්වා දීමක් කිරීමට. ඒ නිසා අපි සිංහල භාෂාවට අපි ගියොත් එහිදී යම් අවස්ථාවකට ඔබට ඔබගේ දෙමව්පියන් වෙනත් කෙනෙක් කියන්න පුළුවන් මෙන්න මේ වගේ කෙනෙක් වෙන්න. පුතේ වෛද්‍යවරයෙක් වෙන්න, හෙදියක් වෙන්න, ගුරුවරයෙක් වෙන්න, එහෙම නැත්නම් ඉංජිනේරුවෙක් වෙන්න, කාර්මික ශිල්පියෙක් වෙන්න, ගොවි මහතෙක් වෙන්න, ඒ ආකාරයට යම් තත්වයකට පත් වෙන්න කියලා අපිට කියන්න පුළුවන්. ඒ විදිහටම අපි ඉංග්‍රීසි භාෂාවෙත් අපි ඒ ප්‍රකාශ කරන විදිහ හරිම පහසුයි. ඉතින් මේ හඳහා ඔබ කළ යුත්තේ be කියන ක්‍රියාමූලයට ඔබට පත් වීමට අවශ්‍ය ඒ තනතුර, එහෙම නැත්නම් ඒ පුජ්‍යලයා නාමය සඳහන් කිරීම. ඔබට යම් කෙනෙක් කිව්වොත් ගුරුවරයෙක් වන්න, ඒ අපට මෙසේ කියන්න පුළුවන්. be a teacher. එහෙම නැත්නම් ඉංජිනේරුවෙක් වන්න, be an engineer. නීතිඥයෙක් වන්න, be a lawyer. හෙදියක් වන්න, be a nurse. කාර්මික ශිල්පියෙක් වන්න, be a technician. කළමනාකරුවෙක් වන්න, be a manager. ගණකාධිකාරීවරයෙක් වන්න, be an accountant. ගොවියෙක් වන්න, be a farmer. ඒ ආකාරයට අපිට යම් පුජ්‍යලයක් බවට පත්වන්න කියවොත් අපිට ඉංග්‍රීසි භාෂාවෙන් be කියන be verb එකේ මූලික ස්වරූපය සහ ඒ පත්වීමට අවශ්‍ය තනතුරු නාමය අපිට සඳහන් කිරීමෙන් එවැනි ප්‍රකාශ නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් be කියන ක්‍රියාපදයේ දෙවන භාවිතය ගතහොත් පළවෙනි භාවිතය තුළ යම් පුජ්‍යලයක් බවට පත්වන්න කිව්වොත් අපට පුළුවන් ඒ පත්වන පුජ්‍යලයාගේ ස්වභාවය, තිබිය යුතු ගත ලක්ෂණයක් එක් කරමින් අපිට තවත් ස්ටේට්මන්ට් එකක් නිර්මාණය කරන්න. ඔබ සිංහල භාෂාව දෙස බැලුවොත් යම් කෙනෙක් කියන්න පුළුවන් මෙන්න මේ ආකාරයට දක්ෂ වෛද්‍යවරයෙක් වෙන්න, දක්ෂ ශික්ෂකයෙක් වෙන්න, කාර්මික හිදයක් වෙන්න, සුදුසුකම් ලත් වෛද්‍යවරයෙක් වෙන්න, සුදුසුකම් ලත්
ගණකාධිකාරීවරයෙක් වෙන්න. පුහුණු ගුරුවරයෙක් වන්න. හොඳ ළමයෙක් වන්න. නිහතමානී පුජ්‍යලයෙක් වන්න. අවංක පුජ්‍යලයෙක් වන්න. හොඳ පුරවැසියෙක් වන්න. ඒ ආකාරයට කියන්න පුළුවන්. එසේනම් අපි ඒ විදිහටම ඉංග්‍රීසි භාෂාවෙන් අපිට යම්කිසි ස්ටේට්මන්ට් එකක් ප්‍රකාශනයක් නිර්මාණය කරන්න පුළුවන්. මේ BE B verb එක මූලික ස්වරූපය භාවිතය. ඒ හඳ ඔබ කළ යුත්තේ BE B verb එකේ මූලික ස්වරූපය පසුව adjective එකක් භාවිතය. ඊට පසුව ඔබ ප්‍රාර්ථනා කරන ඒ තනතුර කෙසේ පත් යුතුද යන අදහසක් ඉදිරිපත් කිරීම. උදාහරණයක් වශයෙන් දක්ෂ ගායකයෙක් වන්න. Be a clever singer. සුදුසුකම්ලත් ගණකාධිකාරීවරයෙක් වන්න. Be a qualified accountant. දක්ෂ ඉංජිනේරුවෙක් වන්න. Be a clever engineer. නිහතමානී පුජ්‍යලයෙක් වන්න. Be a humble person. කාරුණික හෙදියක් වන්න. Be a kind nurse. අවංක පුජ්‍යලයෙක් වන්න. Be an honest person. ඉතින් මේ ආකාරයට අපිට තව තවත් ප්‍රකාශන නිර්මාණය කරන්න පුළුවන් ඉහත ක්‍රම යටතේ. තවත් උදාහරණයක් ගතහොත් සුදුසුකම් ලත් ගණකාධිකාරීවරයෙක් වන්න. Be a qualified accountant. සුදුසුකම් ලත් වෛද්‍යවරයෙක් වන්න. Be a qualified doctor. ඉතින් ඒ ආකාරයට ඔබට තවත් බොහෝ ප්‍රකාශන නිර්මාණය කරන්න පුළුවන්. අපි ළඟට be verb එකේ මූලික ස්වරූපය භාවිතයෙන් ප්‍රකාශන නිර්මාණය කළ හැකි තුන්වන ආකාරයට යනවා. තුන්වන ආකාරය තමයි be plus adjective. ඒ කියන්නේ අපි පුජ්‍යලයක් සඳහන් නොකර අපිට කෙලින්ම be ක්‍රියාපදයේ ඉදිරියට adjective එකක් දැමීමෙන් අපිට ලස්සන ප්‍රකාශනයක් නිර්මාණය කරන්න පුළුවන්. That is be plus adjective. ඔබට සිංහල භාෂාවේදී යමෙක් කියන්න පුළුවන් කාරුණික වන්න, නිහතමානී වන්න, විනීත වන්න, නීතිගරුක වන්න, නිර්භීත වන්න. එවැනි ආකාර අදහසක් යොහොත් ඒ අදහස ඉංග්‍රීසියෙන්ොත් ඒ විදිහටම අපිට කියා ගන්න විදියක් අප වෙත තියෙනවා. ඉතින් ඒ හඳහා භාවිත කළ යුත්තේ be plus adjective. උදාහරණ වශයෙන් යමෙක් ප්‍රකාශ කළොත් සතුටු වන්න, be happy. නිහතමානී වන්න, be humble. නීතිගරුක වන්න, be lawful. දක්ෂ වන්න, be clever. විනීත වන්න, be polite. කාර්යක්ෂම වන්න, be efficient. මධ්‍යස්ථ වන්න, be moderate. ක්‍රියාශීලී වන්න, be active. ඒ ආකාරයට අපිට තව තවත් ප්‍රකාශන නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් අපි තුන්වන පාඩම තුලින් අපි හඳුනාගත්තේ BE B කියන ක්‍රියාමූලය බේස් ෆෝම් එක භාවිතයෙන් අපට නිර්මාණය කළ හැකි ප්‍රධාන ස්ටේට්මන්ට් ආකාර තුනක්. පළමුවෙනි එක be plus noun. දෙවැනි එක be plus adjective plus noun. තුන්වෙනි ආකාරය තමයි be plus adjective. ඉතින් මෙහිදී මේ ඉංග්‍රීසි භාෂාවට අලුත්ම කෙනෙක් සිටියොත් ඔවුන්ට මේ තේරුම් ගත හැකි පරිදි මා කැමති මේ නිර්මාණය කිරීමේදී ඔබ වෙත අලුතෙන් හඳුනා ගැනීමට සිදු ප්‍රධාන පද දෙකක් පිළිබඳව යම් විස්තර කිරීමට එමට පාඩම් ඉදිරියේදී අපි විස්තරාත්මකව සාකච්ඡා කරන තුරු එකක් තමයි noun. අපි නාම පදයක් එහෙම නැත්නම් noun එකක් යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? ඒ තේරුම් ගතොත් ඔබට මේ be කියන ප්‍රධාන ක්‍රියාමූලයේ ආධාරයෙන් ප්‍රකාශන නිර්මාණය කිරීම පහසු වෙනවා. අපි යම් පුජ්‍යලේ එහෙම නැත්නම් ස්ථානයක් එහෙම නැත්නම් යම් දෙයක් හඳුනා දීමට විස්තර කිරීමට භාවිත කරන යම් පදයක් අපි කියනවා නාම පදයක් කියලා.
එහෙම නැත්නම් අපි කියන ඉංග්‍රීසියෙන් a word which is used to describe a person or place or thing is called a noun. ඉතින් එතන ප්‍රධාන ආකාර තුනක් විස්තර කිරීමට තමයි අපි නාම පදයක් භාවිත කරන්නේ. A place උදාහරණ වශයෙන් a school, a temple, a class ඒ ආකාර අපේ ස්ථානයක් හවන්න පුළුවන් නාම පදයක් මගින්. දෙවනුව යම් පුජ්‍යලෙක් a doctor, an engineer, an accountant, a farmer එතනින් අපි නිරූපණය කරන්නේ පුජ්‍යලෙක්. ඊළඟට තුන්වන ආකාරය තමයි යම් දෙයක් a bag, a pen, a pencil එතෙන්දී අපි නිරූපණය කරන යම් කිසි දෙයක්. ඉතින් අපි නාම පද පිළිබඳව පුළුල් වශයෙන් විස්තරාත්මකව නිවර්දිව සරලව ඉදිරියේදී සාකච්ඡා කරනවා. ඉතින් මේ පැහැදිලි කිරීම මම හිතන්නේ ප්‍රමාණවත් වෙනවා B verbs වල යෙදීම් තේරුම් ගැනීමට. ඉතින් ඊළඟට අලුත් අදහසක් තිබුණා a සහ an ඒ නාම පදයක් ඉදිරියෙන් භාවිත කරමු. ඉතින් මේ සඳහා අපි ඉංග්‍රීසි භාෂාවේ articles කියන පාඩම ඉදිරියේදී විස්තරාත්මකව අවබෝධ කරගන්නවා. එහෙම නැත්නම් සිංහලෙන් අවය පද ප්‍රධාන ආටිකල්ස් තුනක් පවතින එකක් තමයි the, a සහ an. ඉතින් මෙහිදී අපි මුණ ගැහුණා a සහ an. ඉතින් ඒ හඳුනා ගැනීමට සහ භාවිතය යම් තාක් දුරට අවබෝධ කර ගැනීමට මම පුංචි විග්‍රහයක් කිරීමට සූදානම්. ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන වශයෙන්ම ඉංග්‍රීසි හෝඩිය තුල අකුරු 26ක් තියෙනවා. ඉතින් මේ අකුරු 26 අකුරු 5 letters are vowels. They are A, E, I, O, U. They are the vowels. ඉතින් මේ vowels අකුරු පහෙන් vowel sounds කියන්නේ ස්වර හඬ ප්‍රධාන වශයෙන් 20ක් යම් අවස්ථාවක ඊට වැඩි ප්‍රමාණයක් නිර්මාණය වී තිබෙනවා. ඉතින් මේ ස්වර හඬකින් ආරම්භ වන noun එකක් එය ඒකවචන ස්වරූපේ noun එකක් නම් ඒ ඉදිරි අපි an කියන ආටිකල් එකක් අව්‍ය පදයක්. එසේ නොවන විට ඒ කියන්නේ අදාළ නාම පදය ස්වර හඬකින් ආරම්භ නොවන්නේ නම් සහ එය ඒකවචන ස්වරූපේ නාම පදයක් නම් a කියන ආටිකල් එකක් අපි භාවිත කරනවා. ඉතින් නැවත ප්‍රකාශ කළොත් ඉංග්‍රීසි භාෂාවේ පවතින වවල් අකුරු පහෙන් එකක් යම් නාම පදයක් ඉදිරියේ පටන් ගමු වශයෙන් තිබුණු පමණින් අපි n භාවිත කරන්නේ නැහැ. අපි n භාවිත කරන්නේ වවල් අකුරු පහ තුලින් නිර්මාණය වවල් sounds එහෙම නැත්නම් ස්වර හඬක් යම් නාම පදයක් පටන් ගැනීම අකුරු තුල පවතිනම් ඒ ඉදිරියේ n භාවිත කිරීමත් එසේ නොවන විට a භාවිත කිරීමත්. ඒ වගේම මෙතෙන්දී අපි තීරණය කරන්න ඕන a භාවිත කරනවාද n භාවිත කරනවාද. ඉතින් එහිදී ප්‍රධාන සාධක දෙකක් මත අපි ඒ තීරණය කරනවා. අපි ඉදිරියේ පවතින නාම පදය එකක් ඒකවචන ස්වරූපෙ වෙන්න ඕන. ඒ කියන්නේ singular form. අනිත් එක එම නාම පදය vowel sound එකකින් ආරම්භ කරන්න නම් ඒ ඉදිරියේ n කියන ආටිකල් එකත් vowel sound එකකින් ආරම්භ නොවන්නේ නම් එම නාම පද ඉදිරියේ a කියන ආටිකල් එකත් භාවිත කිරීමට අපිට සිදු වෙනවා. අවසාන වශයෙන් යම් නාම පදයක් බහුවචන ස්වරූප එකක් නම් අපට ඒ ඉදිරියේ a හෝ n දෙකෙන් කුමක්වත් භාවිත කර නොහැක. ඉතින් අපි තවදුරටත් a සහ n භාවිතය පිළිබඳව විග්‍රහ කරනවා ඉදිරි පාඩම්වලදී. අපට ප්‍රධාන පාඩම වූ B ක්‍රියාපදයේ මූලික ස්වරූපය භාවිත කිරීම සඳහා අපිට මුණ ගැහෙනෝ a සහ n තෝරා ගැනීමත් ඒ වගේම නාම පදයක් යන කුමක්ද යන හඳුනා ගැනීම සඳහා එතන සහයෝගයක් වශයෙන් කුඩා පැහැදිලි කිරීමට අවශ්‍ය වෙනවා. යම් කෙනෙකුට ඉංග්‍රීසි භාෂාවේ පවතින vowel sounds පිළිබඳ වැටහීමක් නොමැති නම් ඒට උපකාරකයක් වශයෙන් පුංචි පැහැදිලි කිරීමක් කළොත් සිංහල භාෂාවේ සිංහල හෝඩිය තුළ අකුරු
සමහරට 57ක් 58ක් 59ක් 60ක් තියෙන්න පුළුවන්. ඒ අතුරින් 18ක් vowels. ඉතින් ඒ vowels 18න් එකක හඬක් තිබුණොත් අදාළ නාම පදයේ ඉදිරියේ ආරම්භ වන අකුර ඒ ඉදිරියෙන් ඇන් ඉදීමට එසේ නොවනවා නම් ඉදීමට වග බලා ගත යුතුයි. ඉතින් සිංහල හෝඩියේ පවතින vowels 18න් අපි ඔබගේ මතකයේ සඳහා කීපයක් සඳහන් කළොත් අයන් ආ කියන්නේ vowel හඬ. ආ යන්න කියන්නේ vowel හඬ. ඈ යන්න කියන්නේ vowel හඬ. ඈ යන්න කියන්නේ vowel හඬ. යන්න කියන්නේ vowel හඬ. ඊ යන්න කියන්නේ vowel හඬ. ඒ කියන්නේ vowel හඬ. ඒ යන්න කියන්නේ vowel හඬ. උයන්න vowel හඬ. ඌ යන්න vowel හඬ. ඔයන්න vowel හඬ. ඕ යන්නේ vowel හඬ. ඉතින් මම මේ සඳහන් කරේ සිංහල භාෂාවේ පවතින vowels 18න් කිහිපයක්. ඉතින් ඒ හඬ අපි මුණ ගැහුනොත් ඉංග්‍රීසි භාෂාවේ noun එක ඉදිරියේ පටන් ගන්න අකුරේ හඬ ඔබට n භාවිතා කරන්න පුළුවන්. අපි ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගැනීම සඳහා සිංහල භාෂාවේ vowel සම්බන්ධ කිරීම යම් කෙනෙකුට වැරදි මතයක් වෙන්න පුළුවන්. නමුත් ඔබට පහසුවෙන් තේරුම් ගැනීම සඳහා එවැනි සඳහන් කිරීමක් මා විසින් සිදු කරන ලදී. ඉතින් අපි අද තුන්වන පාඩම තුලින් පුංචි කොටසක් ප්‍රැක්ටිස් කළා. එය මහා සාගරයක් වදු ඉංග්‍රීසි භාෂාව තුළ ඉදිරියේදී සඳක් මෙන් පායා ඔබට විශාල පිටුවහලක් විය හැකි ක්‍රියාපද වර්ගයක් තමයි BE+. එහි ආරම්භය තමයි මූලික ස්වරූපයේ භාවිතය. ඒ හොඳට වටහා ගත්තොත් ඔබට ඉදිරියේදී ඉංග්‍රීසි භාෂාව බොහොම නිවැරදිව පැහැදිලිව භාවිතා කිරීමට හැකියාව ලැබෙනවා. ඉතින් අපි මේ දක්වා ඒ පුංචි ස්ටේට්මන්ට්ස් තුනක් නිර්මාණය කිරීම පිළිබඳව ආටිකල් සහ නාම පද පිළිබඳව පුංචි අදහසක් ලබා ගත්තා. ඒ සමන්විත වූ අපේ තුන්වන පාඩම නැවත නැවත භාවිතා කිරීම සහ ප්‍රැක්ටිස් කිරීම තුළින් ඔබගේ ඉංග්‍රීසි භාෂාවට ඇති හැකියාව තවදුරටත් වැඩි වේවයි ප්‍රාර්ථනා කරමින් ඔබට ජයෙන් ජය. ඊළඟ